මාතෘ භූමියෙන් තුනෙන් එකකට යන්න අපිට නිදහස තිබුණේ නෑ. ලංකාවේ වෙරළේ තීරයේ තුනෙන් දෙකක් කොටි බලෙන් අල්ලගෙන හිටිය බව ඔබ දන්නවා. රටේ ඒකීභාවයට වගේම ආර්ථික නිදහසටත් කන කොකා අඬලා තිබුණේ. මිත්‍රවරුනි, නිදහස කියන්නේ වගකීම. නමුත් ත්‍රස්තවාදයෙන් රට නිදහස් කරගන්නවත් ආර්ථික නිදහස දිනාගෙන රට වේගෙන් ගොඩනැගීමේ වගකීමවත් උර දෙන්න පසුගිය ආණ්ඩු සූදානම් වුණේ නැත. ඒ වගේ විතරක් නෙවෙයි, ගුවන් සමාගම්, ගෑස් සමාගම්, වතු සමාගම්, රක්ෂණ සමාගම් ආයෙත් මේ රටේ ජනතාවට අපි ලබා දුන්නා. අධිවේගී මාර්ග ගොඩනගලා රටේම නවීන මාර්ග ජාලයක් බිහි කරලා නව ගුවන් තොටුපළක් හදලා වරායන් හදලා මුළු රටටම පැය 24 පුරාම විදුලිය දෙන ආසියාතික රට එකම රට බවට පත් කරලා අපි නිදහසේ වටිනාකම් මේ රටට ලබා දුන්නා.